අපි වගේ නෙමෙයි. ඔහු ගොඩක් දක්ෂයි. අපි වගේ නෙමෙයි. ඔහු ගොඩක් බුද්ධිමත්. අපි වගේ නෙමෙයි. ඔහු ගොඩක් උගත්. අපි වගේ නෙමෙයි. එයා හරි වෙනස්. අපි වගේ නෙමෙයි. එයා අවංකයි. අපි වගේ නෙමෙයි. එයාලා ගොඩක් පොහොසත්. අපි කොහොමද අපි වගේ නෙමෙයි, ඔයා වගේ නෙමෙයි, මම වගේ නෙමෙයි, නිමල් වගේ නෙමෙයි, සුනිල් වගේ නෙමෙයි. ඕකේ, ඔයාගේ යාළුවා වගේ නෙමෙයි. ඔන ඔය විදිහේ අදහස් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කොහොමද? ඒ පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකේ ඉගෙන ගන්න යන්නේ. මේක හරි ඊටාම ලස්සන විදියට අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් ක්‍රමයක්. මේකෙදි මම ගොඩක් උදාහරණ ඔයාලට කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව මුල ඉඳලා අග වෙනකම් හොඳ අවබෝධයකින් බලන්න. එතකොට ඔයාලට හොඳ ප්‍රායෝගික අවබෝධයක් එක හොඳ පුහුණුවක් මේත් එක්ක ගන්න පුළුවන්. රයිට්. අපි එහෙනම් බලමු කොහොමද ඔය කියන්නේ අපි වගේ නෙමෙයි. අපි වගේ නෙමෙයි එයා හරි හොඳයි. අපි වගේ නෙමෙයි unlike us. unlike us. unlike කියන්නේ තනි වචනයක්. unlike us. ඔහු හරි හොඳයි. he is very good. unlike us, he is very good. අපි වගේ නෙමෙයි එයා හරි හොඳයි. unlike us, he is very good. අපි වගේ නෙමෙයි එයා හරි හොඳයි. ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින්. මේ පාඨමාලාව මාස දෙකක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාලට ක්ලාස් එකකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාලට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාලට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට මේ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාලට ලස්සනට වැඩ කරන්න පුළුවන්. ඔයා වගේ නෙමෙයි. ඔයාගේ යාළුවා අවංකයි. එහෙම නේද? අපි සමහරලාට එහෙම කියනනේ මේ ඔයා වගේ නෙමෙයි. ඔයාගේ යාළුවා හරි අවංකයි. ඕකේ? එතකොට දැන් අපි ඉස්සරහා ඉන්න කෙනා ටිකක් අවංක නැහැ. හැබැයි එයා වගේ නෙමෙයි. එයාගේ යාළුවා ගොඩක් අවංකයි. ඒ වගේ අවස්ථාවකදී ඔයාට කියන්න පුළුවන්. ඔයා වගේ නෙමෙයි. ඔයාගේ යාළුවා ගොඩක් අවංකයිනේ. ඒතර ඔයා වගේ නෙමෙයි unlike you. unlike you. ඔයාගේ යාළුවා ගොඩක් අවංකයි. අවංකයි කියන අදහස් දෙන්නේ honest. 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 ඒක H තිබුණා කියලා honest කියලා හැම શબ્ද කරන්නේ නෑ. honest. එතකොට ඔයාගේ යාළුවා ගොඩක් අවංකයි. Your friend is very honest. Your friend is very honest. Your friend is very honest. ඔයා වගේ නෙමෙයි. unlike you අන්න ඒ කොටස වාක්‍යයේ මුලට එකතු කරන්න ඕනේ. unlike you, your friend is very honest. unlike you, your friend is very honest.
unlike you, your friend is very honest. ඔයා වගේ නෙමෙයි. ඔයාගේ යාළුවා ගොඩක් උගත්. ඔයා වගේ නෙමෙයි. ඔයාගේ යාළුවා ගොඩක් උගත්. Your friend is well educated. Your friend is well educated. Your friend is well educated. හැබැයි unlike you කියන එක මුලට එන්න ඕනේ. Unlike you, your friend is well educated. Unlike you, your friend is well educated. ඔයා වගේ නෙමෙයි. මම ගොඩක් busy. මම ගොඩක් busy. I'm very busy. I am very busy. ඔයා වගේ නෙමෙයි. Unlike you, I'm very busy. Unlike you, I'm very busy. ඔයා වගේ නෙමෙයි. මට ගොඩක් වැඩ තියෙනවා. එතකොට ඒ කාර්යබහුලයි අදහස තමයි. හැබැයි අපි මේ මට ගොඩක් වැඩ තියෙනවා. I have much work. ඔයා වගේ නෙමෙයි. Unlike you, I have much work. ඔයා වගේ නෙමෙයි. මට ගොඩක් වැඩ තියෙනවා. Unlike you, I have much work. Okay? ඔයා වගේ නෙමෙයි. මම බොරු කියන්නේ. ඔයා වගේ නෙමෙයි. මම බොරු කියන්නේ. ඒතර මම බොරු කියන්නේ නෑ. I don't tell lies. I don't tell lies. I don't tell lies. ඔයා වගේ නෙමෙයි. Unlike you, I don't tell lies. Unlike you, I don't tell lies. ඒක මේ I don't tell lies කියන එක I don't lie කියන්නත් පුළුවන්. I don't lie. ඒතර lie කියන එක ක්‍රියාපදයේ විදිහට ගන්නත් පුළුවන්. ඔයා වගේ නෙමෙයි මම බොරු කියන්නේ නැහැ. Unlike you, I don't lie. Unlike you, I don't lie. Okay? ඔයා වගේ නෙමෙයි මට බෑ කාලේ නාස්ති කරන්න. ඔයා වගේ නෙමෙයි මට බෑ කාලේ නාස්ති කරන්න. Unlike you, I can't waste time. Unlike you, I can't waste time. I can't waste time. ඒතර ඔයා වගේ නෙමෙයි unlike you. අපි වගේ නෙමෙයි unlike us. Unlike us. අපි වගේ නෙමෙයි. Unlike we එහෙම කියන්නේ නෑ. Unlike us. අමිත් වගේ නෙමෙයි. අමිත්ගේ සහෝදරයා හරි නරකයි. අමිත් වගේ නෙමෙයි. අමිත් හරි හොඳ කෙනෙක්. අමිත් වගේ නෙමෙයි. අමිත්ගේ සහෝදරයා හරි නරකයි. Unlike අමිත්. ඔහුගේ සහෝදරයා හරි නරකයි. His brother is very bad. Unlike Amit, his brother is very bad. Unlike Amit, his brother is very bad. Amit වගේ නෙමෙයි. අමිත්ගේ සහෝදරයා හරිම නරකයි. Okay? ඔයාගේ යාළුවා වගේ නෙමෙයි. මගේ යාළුවා මට උදව් කරනවා. ඔයාගේ යාළුවා වගේ නෙමෙයි මගේ යාළුවා මට උදව් කරනවා. එතකොට මගේ යාළුවා මට උදව් කරනවා. My friend helps me. My friend helps me. ඔයාගේ යාළුවා වගේ නෙමෙයි. Unlike your friend. Unlike your friend. My friend helps me. ඔයාගේ යාළුවා වගේ නෙමෙයි. මගේ යාළුවා මට උදව් කරනවා. Unlike your friend, my friend helps me. Okay? ඔයාගේ සහෝදරිය වගේ නෙමෙයි. මගේ සහෝදරිය ගොඩක් අහිංසකයි. Unlike your sister, my sister is very innocent. Unlike your sister, my sister is very innocent. Unlike your sister, my sister is very innocent. Okay? Right. You can say ඔයාගේ අසල්වැසියා වගේ නෙමෙයි. Okay? ඔයාගේ අසල්වැසියා වගේ නෙමෙයි. මගේ අසල්වැසියෝ අපිත් එක්ක කතා කරන්නේ නැහැ. එහෙමත් ඉන්නවනේ. Unlike your neighbors, my neighbors don't talk with us. Unlike your neighbors, my neighbors don't talk with us. Okay? Right. You can say මම වගේ නෙමෙයි. මම වගේ නෙමෙයි. මම වගේ නෙමෙයි. Unlike me. Unlike I නෙමෙයි. Unlike me. මම වගේ නෙමෙයි. මම වගේ නෙමෙයි. මගේ සහෝදරයා ඔයාට හොඳට සලකයි. මම වගේ නෙමෙයි. මගේ සහෝදරයා ඔයාට හොඳට සලකයි. Unlike me, my brother will treat you well. Unlike me, my brother will treat you well. මම වගේ නෙමෙයි. එයාලා ඔයාව රවට්ටයි. මම වගේ නෙමෙයි. එයාලා ඔයාව රවට්ටයි.
ඒතර එයාලා ඔයාව රවට්ටයි අදහස දෙන්නේ they will cheat you. They will cheat you. ඒතර මම වගේ නෙමෙයි, unlike me. They will cheat you. Unlike me, they will cheat you. So be careful. ඉතින් පරිස්සම් වෙන්න. Okay? අමල් වගේ නෙමෙයි. අමල් වගේ නෙමෙයි. අමල්ගේ බිරිඳ අවංකයි. අමල් ටිකක් වංක කෙනෙක්. dishonest. වංක dishonest. අවංක honest. අමල් වගේ නෙමෙයි. unlike අමල්. ඔහුගේ බිරිඳ අවංකයි. his wife is honest. Unlike Amal, his wife is honest. Amal වගේ නෙමෙයි, එයාගේ බිරිඳ අවංකයි. ඒතර මේ යම් කෙනෙක් වගේ නෙමෙයි, අපි වගේ නෙමෙයි, මම වගේ නෙමෙයි, ඔයා වගේ නෙමෙයි, අමල් වගේ නෙමෙයි කියන අදහස එන විදිහේ උදාහරණ මම සෑහෙන ප්‍රමාණයක් මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දුන්නා. ඉතින් මේ දේවල් හොඳින් පුහුණු වෙලා මතක තියාගන්න. එතකොට ඔයාලට හරි ලේසියෙන් ඔයාගේ අදහස් කතා කරන්න පුළුවන් වෙයි. So let's meet with another useful video like this. So goodbye.